සුබ දවසක් පුංචි දුවල පුතාලට. ඉතින් අදත් අපි අරගෙන ඇවිල්ලා තියෙනවා ඕගොල්ලන්ට තව අලුත් ට්‍රැපින් අයිඩියා එකක්. يعني ක්වික් විනින් අයිඩියා එකක්. මේකට අපි කියනවා ෆිෂින් පෝල් ට්‍රැප් කියලා. මේක ඇත්තටම මේ ස්පැනිෂ් ඕපනින් එකේම නැත්නම් ඕගොල්ලෝ දන්නවා රයිලෝපස් කියන කතාව. රයිලෝපස් ඕපනින් එක ඇතුලේ සිද්ධ වෙන දෙයක් ගැන තමයි අපි අද කතා කරන්න යන්නේ. ඉතින් ඒ හින්දා අපි ගිහලා බලමු මේ ලයින් එක කොහොමද වෙන්නේ, කොහොමද මේ ලයින් එකේ අපි වාසියක් ගන්න මොනවද මේකේ තියෙන ප්‍රශ්න කියලා. හරි. white first move එක වෙන්නේ e4 වලට black reply කරනවා e5 වලින්. එතකොට white move එක knight f3 අපි ඒකට knight c6 වලින් reply කරනවා. එතකොට white පුළුවන් bishop b5 කියන move එකට එන්න. දැන් මෙන්න මෙතනදී අපි කියනවා මේක ස්පැනිෂ් ඕපනින් එක නැත්නම් රයිලෝපස් කියන මේ ස්පැනිෂ් ඕපනින් එකේ නැත්නම් රයිලෝපස් එකේ කරන්නේ එයා bishop යනලා අපි knight attack කරලා මෙන්න මේ e5 pawn ට තියෙන ප්‍රොටෙක්ෂන්ස් ගන්න නැති කරනවා වගේ තමයි අපිට පෙන්වන්නේ. ඉතින් මේක සයිකොලොජිකල් ත්‍රෙට් එකක් විතරයි. අපිට අත්‍තරම් pawn නැති වෙන්නේ නැහැ. ඉතින් මේ වෙලාවේ අපිට කරන්න පුළුවන් moves ගොඩක් තියෙනවා. සමහරු මේ වෙලාවේ අත්‍තරම a6 කියන move එක play කරන්න කැමති. සමහරු ඉන්නවා bishop e7 යන්න කැමති. සමහරු ඉන්නවා knight f6 යන්න කැමති. මේ කියන moves එහෙම නැත්නම් bishop c5 අපිට සෙල්ලම් කරන්න පුළුවන්. මේක නම් මම එච්චරම රෙකමන්ඩ් කරන්නවත් ප්ලේබල්. මේ දේවල් වලින් ඇත්තටම අපි අද කතා කරන්න යන්නේ ටිකක් වෙනස් අයිඩියා එකක්. කියන්නේ අපි මේ pawn ගැන ලොකොට කන්සිඩර් කරන්නේ නැතුව අපි සෙල්ලම් කරන knight f6 කියන move එක. මේ knight f6 සෙල්ලම් කරාම opponent තියෙන key අයිඩියා එකක් තමයි castle කරන එක. එයාට පුළුවන් castle කරන්න. හරි. castle කරාම තමයි අපි අපේ main අයිඩියා එකට යන්න try කරන්නේ. අපි මෙතනදී සෙල්ලම් කරනවා knight g4 කියන move එක. මේ knight g4 ආවම ඔයගොල්ලන්ට තේරෙන්න ඕනේ මේක ටිකක් එච්චර හොඳ අයිඩියා එකක් නෙමෙයි වගේ පේන්නේ. මොකද knight g4 ආවම අපි knight අරගෙන ගිහලා තියෙන නිකම්ම නිකන් තනියෙන්. එතකොට මේ ඇත්තටම සපෝටින් පීස් එකක්. මේ knight කිසිම සපෝටින් පීස් එකක් නැතුව තමයි අපි knight opponent ගේ camp එක ඇතුළට අරන් ගිහලා තියෙන attack කරන්නේ. එතකොට අපි ඒකෙදී බලාපොරොත්තු වෙන opponent ගෙන් ඒ කියන්නේ ඒක නිකන් waste of time. ඒ කියන්නේ opponent උනත් පේන්න පුළුවන්. අපිට පුළුවන් නේද temp එකක් දෙන්න කියලා. ඉතින් උදාහරණයක් විදිහට h3 වගේ move එකක් ආවොත් knight තවදුරටත් ඔතන ඉන්න බෑ. මොකද at least මෙතන bishop නෑනේ. මෙතන bishop හිටියා නම් මෙම bishop ගේ මෙතන threat එකක් තිබුණා නම් at least මෙතන h3 දැම්මම පස්සේ knight cut f2 කරලා මේක exchange එකක් අරගෙන rook ට 2 pieces දීලා හරිය rook plus pawn ට 2 pieces දීලා හරිය අපිට එන්න පුළුවන්කම තිබුණා. but මෙතන තියෙන ප්‍රශ්නේ තමයි knight තනියම ඇවිල්ලා තියෙන්නේ. එතකොට බොහෝ දුරට opponent හිතන දෙයක් තමයි මේ වෙලාවේ h3 දාලා අපේ knight යන්න කියන්නේ. මොකද knight attack කරාම දැන් අපිට knight cut f2 කරන්න බෑ. හේතුව knight cut f2 කරොත් එහෙම යා directly මේ කපන්න පුළුවන්. ඒ කියන්නේ pawn කෙනෙක්ට knight කෙනෙක්ට ඒක වාසියක් වෙන්නේ නැහැ. එතකොට ඕනේ කෙනෙක්ට හිතන දෙයක් තමයි knight මේ වෙලාවේ attack වෙලා තියෙන හින්දා knight attack වෙලා තියෙන හින්දා knight back වෙන්න ඕන නේද කියලා. නමුත් ඇත්තම කතාව අපි මේ වෙලාවේ knight back කරන්න උත්සාහ කරන්නේ නැහැ. මෙන්න මෙතෙන්දී අපි පටන් ගන්නවා ෆිෂින් පෝල් අයිඩියා එක. මොකක්ද අපි කරන්නේ? අපි සෙල්ලම් කරනවා h5 කියන move එක. මේ h5 සෙල්ලම් කරාම opponent තේරෙන්න පුළුවන් සමහරකට මේ අයිඩියා එක ගැන සම්පූර්ණ මේ ටැක්ටිකල් ප්ලෑන් එක ගැන දන්නේ නැති කෙනෙක් නම් බොහෝ දුරට මෙයා මේ වෙලාවේ h pawn ගෙන් g5 වල ඉන්න knight එක කපලා දාන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න පුංචි දුවලා පුතාලා මේක තමයි white ට වැරදිච්ච තැන. මේක කැපුවොත් මේ ගේම් එක ඉවර වෙනවා. ඇයි ඒක එහෙම වෙන්නේ? පොඩ්ඩක් වීඩියෝ එක පෝස් කරලා හිතලා බලන්න කොහොමද black විදිහට මේ ගේම් එකේ winning advantage එකක් ගන්න. හරි. අපි බලමු. අපි මේ වෙලාවේ pawn ගෙන් pawn එක කපලා දානවා. ඒතකොට knight attack එකක් තියෙනවා. knight attack වුණාන් පස්සේ knight තවදුරටත් ඔතන ඉන්න බෑ. එහෙනම් එයා knight අයින් කරගන්න ඕන. එයාට knight අයින් කරගන්න key situation දෙයක් තියෙනවා. يعني key options දෙයක් තියෙනවා. ඒක knight back වෙන්න පුළුවන් මේ e1 වලට. එහෙම නැත්නම් knight h2 වලට. ඔය දෙකෙන් කෝකට ගියත් එකම කතාව තමයි වෙන්නේ. අපි බලමු මුලින්ම knight h2 වලට ගියොත් මොකද වෙන්නේ කියලා. knight h2 වලට ගියොත් අපි මුලින්ම කරන්නේ queen ව ගන්නවා h4 වලට. queen h4 ගත්තාම ඔයගලන්ට පේනවා දැන් queen cut h2 mate එකක් හදන්න යන්නේ. එතන මේ queen cut h2 mate එක නවත්තන්න නම් මොකක්ද කරන්න ඕන? එයා අනිවාර්යෙන්ම මේකන king test space එකක් හදාගන්න try කරා. එහෙනම් king test space එකක් හදන්න එයා rook ව e1 වලට ගත්තා කියලා හිතමුකෝ. rook e1 වලට ගත්තොත් අපි කරන්නේ queen cut h2 check කරනවා. queen cut h2 check king ට force වෙනවා f1 වලට යන්න. දැන් එයාට තියෙන එකම escaping square එක මෙන්න මේක. ඒ කියන්නේ e2 square එකෙන් එයාට escape වෙන්න පුළුවන්. එහෙනම් අපි මුලින්ම කරන්නේ යාගේ escaping square එක cover කරනවා. කොහොමද අපි cover කරන්නේ? knight d4 වලට දානවා. knight d4 වලට දැම්මාම එයාට තවදුරටත් e2 වලින් escape වෙන්න බෑ. මොකද මම queen h1 check කරාන් පස්සේ අර e2 වලින් escape වෙන්න බෑ. එහෙනම් එයා ඒක බේර ගන්න. එහෙනම් කින්ට තව escaping square එකක් හදා ගන්න. එයා සෙල්ලම් කරයි f4 කියන අයිඩියා එක. මේ f4 play කරාම ඕගොල්ලන්ට පේනවනේ එයාට
F2 escaping square එකක් හම්බ වෙනවා. හැබැයි ඔයා දැන් queen h1 check කරන්න යන්න එපා. මොකද එයා මෙතන escape වෙන හින්දා. ඒ හින්දා අපි මුලින්ම කරන්නේ pawn push කරලා එයාගේ ඒ escaping square එකත් cover කරනවා. දැන් ඔයගොල්ලන්ට පේනවනේ එයා මොනා කරත්. එයා මොන move එක කරත් අපිට තියෙන queen h1 දාලා checkmate එකක් යන්න. ඉතින් යාට ඕන නම් පුළුවන් පොඩි delay එකක් ගන්න bishop cut d7 වගේ දාලා තව move එකක් delay ගන්න. අපි ඒකට bishop cut d7 කරනවා. තව ඕන නම් යාට try කරන්න පුළුවන් queen h5 වගේ දාලා අපේ queen h1 එක නවත්තන්න පොඩ්ඩක් පුළුවන්ද කියලා බලන්න. නමුත් ඒකෙන් වාසියක් වෙන්නේ නැහැ. මොකද අපි කරන්නේ? අපි ඒ queen h1 check කරනවා. මොකද opponent escaping squares නැති හින්දා. queen h1 check කරලා යාර queen එකෙන් කපන්න වෙනවා. අපිට rook cut h1 වලට mate වෙනවා. එහෙනම් මේ අයිඩියා එකෙන් අපිට දිනන්න පුළුවන්. අපි පොඩ්ඩක් පස්සට යමු ගේම් එකේ. අපල මේ threat එකේදී යාට මං කියවනේ knight h2 වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් knight අනිත් පැත්තට මොකද්ද knight e1 වගේ පැත්තකට එන්න පුළුවන් කියලා. knight e1 වලට ගියොත් අපි ඒත් කරන්නේ පරණ කතාවමයි. මොකද්ද? අපි යනවා queen h4. මොකද්ද අපේ plan එක? මෙතන මේට් එක. දැන් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ මෙතන අපි මේට්ස් දෙකක් හදනවා. queen h1 mate, queen h2 mate. මේට්ස් දෙකක් හදලා තියෙන්නේ. එතකොට එයා මේ වෙලාවෙත් escaping square එකක් හදාගන්න f4 වගේ move එකක් කරොත් අපි මොකද කරන්නේ? මුලින්ම escaping idea එක escaping square එක කව කරන්න ඕන. මොකද්ද අපි කරන්නේ? g3 දැම්මම එයාට escape වෙන්න බෑ. එහෙනම් එයාට පුළුවන් තව පොඩ්ඩක් delay කරන්න. පොඩි delay එකක් වගේ දෙන්න පුළුවන්. queen h5 වගේ දාන්න. queen h5 ආවොත් අපිට පුළුවන් rook at h5 කරන්න. මොකද ආපහු මෙතන මේට් එක දැන් එයා මොන move එක කරත් අපිට ප්‍රශ්න නැහැ මොන වගේ move එකක්ද කරන්න කියලා. උදාහරණයකට h2 මේට් එක නවත්තන්න එයා knight f3 වගේ move එකක් ගත්තා කියලා හිතන්න. ඒත් අපි queen h1 වලින් මේට් කරනවා. එයාට මේට් එක නවත්ත ගන්න වෙන්නේ නැහැ. හරි. එහෙනම් පුංචි දුවලා පුතාලාට තේරෙන්න ඕන මේ ගේම් එකේ හැම දෙයක්ම වැරදුනේ කොතනද? කොතනද මේ ගේම් එක වරද්දගත්තේ? වරද්දගත්ත තැන තමයි මෙන්න මේ අවස්ථාව. මෙන්න මේ පොසිෂන් එකේ අපි h5 ගැහුවාම එයාට බෑ pawn ගෙන් අපේ knight එක කපන්න. එයාට මේ වෙලාවේ තියෙන key move එක මම ඒකත් කියලා දෙන්නම්. ඇත්තටම මේ traps වලට යන්න එපා කියලා කියන්නේ ඒකයි. මෙතනදී ඇත්තටම white මේ position එක හොඳ කරගන්න පුළුවන්කමක් තියෙනවා. කොහොමද මේක කපන්න නැතුව එයාට නිකන් c3 වගේ move එකක් දැම්මනම් position එක එයාට ඇත්තටම ටිකක් හොඳයි. ටිකක් ඒ හින්දා මේ වෙලාවේ තියෙන key plan එක මතක තියාගන්න පුංචි දුවලා පුතාලා. ඕගොල්ලන්ට මේ වගේ position එකක් ආවොත් ඕගොල්ලෝ අනිවාර්යෙන් මේ වෙලාවේ c3 කියන move එකට යන්න. එතකොට blackට අර එයා කරන්න ගිහපු එයා කරන්න බලාපොරොත්තු වෙච්ච දේ කරන්න වෙන්නේ නැහැ. එහෙනම් මේ දේවල් කියලා දුන්නේ. ඇත්තටම අද නම් මේ ලයින් එක ගෙනාවේ ඕගොල්ලන්ට මේ ට්‍රැප් එක පාවිච්චි කරලා දිනන්න කියන කතාව කියලා දෙන්න වැඩි නෙමෙයි. විශේෂයෙන්ම මේ කතාව ගෙනාවේ මේ ට්‍රැපින් අයිඩියා එකට අහු වෙන්න එපා කියලා කියන්න. මොකද මේ h3 දාලා ඒකට h5 ගැහුවන් පස්සේ pawn ගෙන් knight කපන්න නම් යන්න එපා පුතේ. ඒක කරොත් ඔයගොල්ලෝ ගේම් එක පරදිනවා. ඉතින් මං හිතනවා අද දවසේ අපි කතා කරපු ලයින් එක ගැන ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති මේ ගැන මොනවා හරි ප්‍රශ්න තියෙනවා ඔයගොල්ලන්ට පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්න පුළුවන්. ඉතින් මම හිතනවා අපේ වීඩියෝ එක හොඳයි කියලා ඔයගොල්ලෝ හිතනවා නම් ඔයගොල්ලෝ මේකට ලයික් එකක් දායි කියලා. විශේෂයෙන්ම මේක අනෙක් අයට බලන්න ෂෙයා කරන්න. හැමදාමත් අපි ඉල්ලනවා වගේ මේ වීඩියෝස් අනෙක් අයට බලන්න ෂෙයා කරන්න. ඒකම අපේ channel එක subscribe කරලා තියාගත්තොත් ඔයගොල්ලන්ට අපේ ඊළඟ වීඩියෝස් අපි දානකොටම ලබා ගන්න පුළුවන්කම හම්බෙයි. ඉතින් එහෙනම් අපි මේ වගේම තවත් ලස්සන වීඩියෝ එකකින් ඊළඟ දවසේ හම්බ වෙනකම් පුංචි දුවලා පුතාලා හැමෝටම සුබ දවසක්.